සෑම මොහොතකම කාන්තාවන් වෙනුවෙන් පෙනී සිටින, කාන්තා අයිතීන් වෙනුවෙන් නොබියව කතා කරන දේශපාලන චරිතයක් තමයි හිරුණිකා ප්‍රේමචන්ද්‍ර කියන්නේ. ඒ වගේම ලාංකික දේශපාලනය තුළ අභියෝගාත්මක අත්දැකීම් වලට මුහුණ දුන් සහ ඒ අවස්ථාව මනා ලෙස කළමනාකරණය කරගත් වීර චරිතයක් බවටත් පත් වෙලා ඉන්නවා. ඇය තම පියාගේ අහිමිවීම හමුවේ එයට මුහුණ දුන් ආකාරය සැමට පූර්වාදර්ශයක් වුණා. පෙනුමෙනුත් ඉතාමත් සුන්දර කාන්තාවක් වූ ඇය පසුගියදා තමන්ගේ වසර 10ක පමණ විවාහ ජීවිතයට සමුදුන් බව සටහනක් තබමින් කියා සිටියා. ඒ වගේම ඉතාමත් නිහතමානී ලෙස තම සටහන් තැබූ ඇය ඒ පිළිබඳ කිසිවෙකුටත් දෝෂාරෝපණයක් නොකිරීමද විශේෂයි. එසේම හිරාන්ද පසුගියදා කියා තිබුණේ තමන් දෙදෙනා වෙන් වුවත් තම දරුවන්ගේ අවශ්‍යතා වෙනුවෙන් සෑම මොහොතකම පෙනී සිටින බවයි. වෙන්වන විටත් තිදුරු මවක් වූ හිරුණිකා ඉතාමත් ධෛර්ය සම්පන්න ලෙස මේ වන විටත් සියලු කටයුතු සිදු කරමින් සිටිනවා. ඒ අතරතුර ඊයේ දිනේ තමන්ගේ සමාජ මාධ්‍ය ඔස්සේ තම පුංචි දියණියගේ ඡායාරූපයක් පළ කරමින් තබා තිබුණේ මෙවන් සටහනක්. කෙමෙන් කෙමෙන් වැඩෙන මගේ දියණිය වෙනුවෙන් සටහනක් තබා තිබුණා..